මෙම රථයට කියනවා අපි ට්‍රැක් 11 සන්නද්ධ රථය කියලා. මෙම රථයේ 11 දෙනෙකුගෙන් සමන්විත කණ්ඩායමකට ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මෙම රථයේ ප්‍රහාරක බල යන්නේ දෙපොළෙන් 8 දෙනෙක් මෙන්න මේ තියෙන මෙන්න මේ දෙපැත්තේ ගමන් කරනවා. මේ අර මා පෙර ගිය රථය වගේම මෙම රථේ රථ අණ දෙන්නා සහ රථයේ රියදුරු සහ සන්නායක එක්කර යන තුන් දෙනෙක්ද ප්‍රහාරක බලයෙන් 8 දෙනෙක්ද 11 කෙනෙක් ගමන් කරනවා. මේ ප්‍රහාරක බලයන් ගමන් කරනකොට වැඩි කට්ටිය බලන්නේ මෙන්න මේ ස්ථානයේ. ආ ඒක බලන්න. ඔව්. ඉදිරි වැඩ පිටා බලාගන්න පුළුවන් මේ ස්ථානයෙන් ඊට පස්සේ මේකෙන් බලන්න පුළුවන්. ඒකෙන් උඩින්ද උඩින් පේන්නේ නේ. ඔව්. ඒ කියන්නේ මේක අංශක 60ක් සම්පූර්ණ අපි බලනකොට අංශක 60ක් වැඩ පිටා ඔක්කොම පේනවා. නගින්න පුළුවන් නේ? ඔව් නගින්න. මේකෙන් තමයි වැඩිපුර ටිකක් පේන්නේ නේද? ඔව් මේකෙන් පේන්නේ. මේකෙන් වෙපන් එක දානවා. ආ. මේකෙන් බලන්න. ආ මෙතන වෙපන් එක දානවා. ඔව් එතන. ආ, මේකෙන් වෙපන් එක.